අයිබෝවන් සුබෝදසනකද බ්‍රහස්පතින්දා මේ මාසේ 27. දේශීය පුවත් පිළිබඳව වගේම විදේශ පුවත් පිළිබඳව දැඩි උනන්දුවකින් තොරතුරු හොයන කාලයක් මේ විශේෂයෙන් ලෝකයේ පුරා කොරෝනා වෛරසයේ පැතිර යාම සම්බන්ධයෙන් තොරතුරු හොයන්න ඔබ විශේෂ උනන්දුවක් දක්වන නිසා ඒ කාරණා දැනගැනීමත් ඉතාමත්ම වැදගත් වන නිසා. ඉතින් ඒ තොරතුරු නිසාම අපිට වැඩි වශයෙන් මේ සම්බන්ධයෙන් කතා කරන්න සිදු වුණා කියලා ලෝකයේ සිදු වුණු අනිකුත් කාලීන සිදුවීම් පිළිබඳව නම් අපි අමතක කරන්නේ නැහැ ඔබ බව දන්නවා. ඉතින් ඒ නිසාම දවසේදීත් බොහෝ තොරතුරු සම්බන්ධයෙන් ඔබට දැනගන්න පුළුවන්. ඉතින් ඒ තොරතුරු විශ්ලේෂණය කරන්න සිවුදස මැදිරි අද ඉන්නවා ප්‍රවීණ විදේශ වෙත විචාරක මාධ්‍යවේදී විජේදසා නායක. අයවන ඔබට සුබදසනක්. ඉතින් අපි එහෙනම් අද දවසේ තොරතුරු පෙළකස්මක් බලලම ඒ තොරතුරු එකින් එක කතා කරමු. කොවිඩ් 19 පිළිබඳව කතා කරද්දී ඔබ ඊයේ දවසේ පුවත් සම්බන්ධයෙන් දැඩි අවධානයක් යොමු කරා නම් ඔබ දකින්න ඇති විශේෂයෙන් දකුණු ආසියානු කලාපය සම්බන්ධයෙන් ඊතරම්ම සුබදායි පුවත් නෙවෙයි අපිට අහන්න ලැබුණේ. ඒ වගේම මේ ආසියානු කලාපය තුළ නව රෝගීන් හඳුනා ගැනීම වේගවත් වෙලා තියෙනවා කියලා ජගත් සංවිධාන තොරතුරු සඳහන් කරලා තිබුණා. විශේෂයෙන් නේපාලය වගේ රටවල තත්ත්වය සම්බන්ධයෙන් ඊතරම් සුබදායි නැහැ තොරතුරු කතා කරද්දී. මේ තොරතුරුත් එකම අපි දැන් මේ දිනවල වැඩි වශයෙන් කතා කරන පුවතක් තමයි ඉන්දියාවෙන් හඳුනාගත්තු දරුණු කොවිඩ් ප්‍රභේදය පැතිර යාම සම්බන්ධයෙන් කොයි වගේ මට්ටමකද මේ වෙනකොට තියෙන්නේ කොයි ආකාරයෙන්ද තොරතුරු වාර්තා වෙන්නේ කියන කාරණාව සම්බන්ධයෙන් අපි පළමුවෙන් තොරතුරු දැනගන්න කැමතියි. කුසංගේනි මේ පසුගිය මේ සතියක පමණ කාල සීමා තුළ ගත්තොත් තියෙන ගෝලීය වශයෙන් මේ සිදුවන ආසාදන සංඛ්‍යාව සහ ඒ වගේම කොවිඩ් 19 වෛරස් ආසාදින් මරණයට පත්වන මේ ගෝලීය රෝගීන්ගේ සංඛ්‍යාව අඩු වීමක් දකින්න පුළුවන්. හැබැයි අපි දකිනවා මේ ඉන්දියාව ආශ්‍රිතව මේ උද්ගත වුණු මේ රෝගී තත්ත්වය මේක ගැන B1617 කියලා. මේ රෝගයේ තරමක් දුරට මේ ව්‍යාප්ත වෙන බවක් දකින්නට පුළුවන්. ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ වෙනුවට නිවේදනය කරනවා ටෙරිටරිස් 53ක කියන රටවල් සහ භූමි ප්‍රදේශ 53ක මේ නව ප්‍රභේද ව්‍යාප්ත වෙලා තිබෙනවා කියලා. ඒ අතර ඉන්දියාවේ මේ නරේන්ද්‍ර මෝදිගේ රජයේ ඉල්ලීමක් කරලා තිබෙනවා මේ තාක්ෂණික සමාගමනින් විශේෂයෙන් මේ සමාජමය මාධ්‍ය වෙබ් අඩවි වලට අයිති කියන සමාගම් වලින් මේ අපි මේ කියන මේ ඉන්දියන් වේරියන්ට් කියලා මේ ඉන්දියාව කියන නම පාවිච්චි කරන්න එපයි කියලා. මොකද ඉන්දියාවේ මේ රජයේ නිකුත් කළ නිවේදනයක දැක්වෙනවා මේ ඉන්දීය ප්‍රභේදයක් හැටියට මේක නම් කිරීම එක පැත්තකින් විද්‍යාත්මකව නිර්වද්‍ය නැහැ. දෙවෙනි කාරණේ තමයි මේකේ අර කිසියම් ආකාරයක මේ ඉන්දියාවේ ප්‍රතිරූපයට මේක කැළලක් කියලා. මේක ඇත්තටම මේකේ සත්‍යතාවක් තිබෙනවා. සාමාන්‍යයෙන් දැන් ඔය මේ 2015 වසරේ ලෝක සෞඛ්‍ය සංවිධානය මේ පිළිගත්ත රෙගුලාසි වලට අනුව වෛරසයක් නැත්නම් රෝගයක් මේ ඒ කලාපේ නමින් හඳුන්වා දීම නුසුසු බව ප්‍රකාශ කරලා තිබෙනවා. මොකද මේකට වාර්ගික ස්වරූපයක් ආරූඪ වෙනවා. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් තියෙන්නේ මේ ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් මේක මේ වූහාන් වෛරසයක් හැටියට හඳුන්වා දුන්නට පස්සේ නැගෙනහිර ආසියාවේ ජනතාව ඉලක්ක කරගෙන මේ උතුරු ඇමරිකාව තුළ යුරෝපයේ තුළ මේ ප්‍රහාර එල්ලූ බවට වාර්තා පළ වුණා. අනෙක් අතට මේ ඉන්දියන් වේරියන්ට් කියන මේ යෙදුම පාවිච්චි කරාට පස්සේ ඉතා මෑතකදී වාර්තා වුණා සිංගප්පූරුවේදී මේ කාන්තාවකට පහර දීමේ ප්‍රවෘත්තියක්. මොකද ගොඩක් වෙලාවට මේ වගේ වසංගත රෝගයක් පැතිර යන අවස්ථාවක මේ රෝගයට කිසියම් ආකාරයක අපි මේ වාර්ගික මුහුණුවරක් දුන්නොත් එහෙම වාර්ගික නමක් ආරූඪ කරොත් එහෙම නැත්තම් මේක විදේශ රටකින් පැමිණි දෙයක් හැටියට මේක අන්වඩු ගැහුවට පස්සේ ඒ රටවල ජනතාව ඉලක්ක කරගෙන කිසියම් ආකාරයක මේ විරෝධයක් ඇතිවීම සාධාරණයි. හැබැයි ඉතින් හිතන්න අමාරුයි මේ අර තාක්ෂණික සමාගම් මේ වෙන විට මේක ප්‍රචලිත කරලා ඉවරයි ඉන්දියන් වේරියන්ට් කියන එක මේගොල්ලගේ තියෙන අන්තර්ගතයේ ඉතා ඉක්මනින් ඒගොල්ලට ඉවත් කරන්න පුළුවන්කමක් ලැබෙවිද කියන කාරණේ සැකසහිතයි. නමුත් ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධාන විද්‍යාඥ සෞම්‍ය ස්වාමිනාතන් මම අදැක්ක මේ හින්දු පත්‍රයේට ප්‍රකාශ කරමින් කියා සිටිනවා අර ඇමරිකා එක්සත් ජනපදයේ අර හරිකේන් සීසන් එකේ මේ කුණාටු වලට නම් තිබෙන ආකාරයට දැන් අලුත් ආකාරයට මේ නම් කිරීමේ ක්‍රමවේදයකට යාමට ලෝක සෞඛ්‍ය සංවිධානයේ සූදානමක් තිබෙනවා. ඒ අතර මේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ වෙන විට වාර්තාවක් නිකුත් කරලා තිබෙනවා මේ කොවිඩ් 19 B1617 කියන මේ ප්‍රභේදය ලෝකයේ භූමි ප්‍රදේශ 53කට මේ වෙන විට පැතිර ගොස් ඇති බව ඒ වගේම නිල නොවන වාර්තාවලට අනුව තවත් ප්‍රදේශ 7කට මේක දැනටමත් පැතිර ගොස් ඇති බවක් තමයි වාර්තා වන්නේ. ඉතින් ගෝලීය වශයෙන් ගත්තොත් එහෙම මේ ගත වුණු සති 4ක පමණ කාල සීමාව තුළ මේ කොවිඩ් 19
වෛරස් ආසාදනයේ රෝගීන් පිළිබඳව සහ මරණ සංඛ්‍යාව පිළිබඳව කිසියම් අඩුවක් දක්නට ලැබුණත් මේ වන විට මේ පසුගිය සතිය තුළ දත්ත දිහා බැලුවට පස්සේ පසුගිය සතියක කාල සීමාව තුළ මේත් අපි දත්තවල කිසියම් අඩුවක් දකිනවා. හැබැයි අර මේ B1617 කියන ප්‍රභේදය සීග්‍රයෙන් පැතිර යන බවක් දකින්නට පුළුවන්. ඉතින් බොහෝ දුරට මේ වෙන විට මේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ දත්තවලට අනුව මම මේ වාර්තාවෙම පළවෙන තොරතුරු වලට අනුව කිව්වොත් එම ඔය කෙන්ට් මියුටේෂන් කියන එක ලෝකයේ බුහුම් ප්‍රදේශ 149කින් වාර්තා වන අතර ඒ වගේම මේ දකුණු අප්‍රිකානු ප්‍රභේදය ප්‍රදේශ 102කින් ඒ වගේම බ්‍රසීල ප්‍රභේදයේ රටවල් සහ බුහුම් ප්‍රදේශ 59කින් වාර්තා වෙනවා. ඒ වගේම ඉන්දියාවත් එක්කම තවත් ඇමරිකා එක්සත් ජනපදයෙන් 2ක් සහ බ්‍රසීලෙන් 3ක් ඒ කියන්නේ බ්‍රසීලෙන් ප්‍රංශයෙන් සහ පිලිපීනෙන් 3ක් වාර්තා වෙනවා. ඉතින් කොහොම වුණත් සෞඛ්‍ය බලධාරීන් ප්‍රකාශ කරනවා මේ ලෝක සෞඛ්‍ය සංවිධානයට සම්බන්ධ මේ වෛරස් වල ව්‍යාප්තිය අනුව ගත්තට පස්සේ මේ වෛරස් වල විකාශය පිළිබඳ කාරණය සැලකිලිමත් වුණාට පස්සේ ඔය SARS COVID-2 කියන මේ වෛරසය පැතිර යාමත් එක්කම බොහෝ දුරට ඉඩ ප්‍රස්තා තිබෙනවා කියලා මේක තවත් ප්‍රභේද මේ තුල මතුවෙන්නට. ඉතින් මේ නිසා මේක ඉතාම ගෝලීය වශයෙන් මේ වැඩපැවැත්මේ ක්‍රමවේදයකට යාමේ අවශ්‍යතාව ලෝක සෞඛ්‍ය සංවිධානය අවධාරණය කරනවා. ඒ අතර ඇමරිකා එක්සත් ජනපද ජනාධිපති ජෝ බයිඩන්ට පසුගිය බකවානු තුළ චෝදනාවක් එල්ල වුණා. මොකද ඩොනල්ඩ් ට්‍රම්ප් පාලනය මේ වෛරසය චීනයේ වුහාන් නගරයේ මේ චීන හමුදාවත් එක්ක සම්බන්ධ පර්යේෂණාගාරයකින් මේක පැමිණි බවට පරීක්ෂණයක් දියත් කරලා තිබුණා. මේක නතර කිරීම සම්බන්ධයෙන් ජෝ බයිඩන්ට චෝදනාවක් එල්ල වුණා. හැබැයි ජෝ බයිඩන් දැන් ඇමරිකා එක්සත් ජනපදයේ බුද්ධි අංශවලට දින 90ක කාල සීමාවක් ලබා දීලා තිබෙනවා මේ වෛරසය කොතනින්ද පැමිණියේ කියන කාරණය සොයා බලන්නට. ඉතින් ඒ අනුව ට්‍රම්ප්ගේ පාලන කාල සීමාව තුළ ආරම්භ කරපු පරීක්ෂණය ආපසු ආරම්භ කිරීමට දැන් බයිඩන් පාලනය සූදානමින් සිටිනවා. අපි දන්නවා ඉතින් විශේෂම මේ ලෝක සෞඛ්‍ය සංවිධානය පසුගිය මාර්තු මාසේ ප්‍රධාන මේ මහා පරිමාණයේ පරීක්ෂණයක් දියත් කළා මේ වෛරසය හා සම්බන්ධව චීනයේ වුහාන් නගරයට ගියා. මේ පරීක්ෂණ කණ්ඩායමට විද්‍යාඥයන් රෝපුරා විද්‍යාඥයන් 30 දෙනෙකු පමණ එකතු වෙලා තමයි මේ පරීක්ෂණය දියත් කළේ. ඉතින් ඔවුන් මූලික වශයෙන් 2019 දෙසැම්බර් මාසයේ සිට 2020 ජනවාරි මාසයේ දක්වා මේ සිදුවුණු සිද්ධීන් පිළිබඳව පරීක්ෂා කළා. ඉතින් ඔවුන්ගේ අවසාන නිගමනය වුණේ මේක පර්යේෂණාගාරයක් තුලින් මේක නිකුත් වූකට වඩා මේක සතුන්ගෙන් මිනිසාට වැළඳුණු රෝගී තත්ත්වයක් හැටියට තමයි වාර්තා වුණේ. ඉතින් කොහොම වුණත් දැන් ඇමරිකා එක්සත් ජනපදයේ බුද්ධි අංශවලට පැවරලා තිබෙනවා මේ රෝගී තත්ත්වය කොහෙන්ද හටගත්තේ කියන කාරණය සොයා බලන්නට. ඒ වගේම මේකේ මේ ආර්ථික බලපෑම පිළිබඳ කාරණයට යොමුනොත් එහෙම මේ ඊටාම වැදගත් ලිපියක් තිබෙනවා මේ එක්ස්පෙරිමෙන්ටල් ෆ්‍රාන්ස් කියන සඟරාවේ. මේ සඟරාව පළ කරන වාර්තාවකට අනුව COVID-19 ලෝකයේ මේ කොටස් වෙළඳ පෙළවලට සිදුවලා තිබෙන බලපෑම පිළිබඳව. මොකද මේ COVID-19 වසංගතයේ ලෝකේ පුරා සීග්‍රයෙන් පැතිර යාමත් සමගම මේකේ මුල්ම බලපෑමට ලක් වෙලා තිබෙන්නේ ලෝකයේ කොටස් වෙළඳ පෙළ. ලෝක පුරාම කොටස් වෙළඳ පෙළ බිඳවැටීමක් දැකිය හැකි බව තමයි වාර්තාවන්නේ. මේ අධ්‍යයනය සිදු කරලා තිබෙන්නේ මේ අයර්ලන්තයේ ලිමරික් සරසවි විද්‍යාඥයන් කණ්ඩායමක්. ඉතින් මේක අවස්ථාවක් කියලා වුන් කියනවා මේ කොහොමද මේ ලෝකේ කොටස් වෙළඳ පෙළවලට කිසියම් ආකාරයක මේ වසංගතයකින් එල්ලවන බලපෑම කිබඳුද කියන කාරණේ අධ්‍යයනය කරන්නට. විශේෂයෙන්ම අපි බැලුවොත් එහෙම මේ වසංගතය මුලින්ම පැතිර ගියාට පස්සේ ආරම්භ වෙලා මාසයක් ගත වෙනකොට සංජීවනී මේ ලෝකේ කොටස් වෙළඳ පෙළවල ඇමරිකා එක්සත් ජනපද ඩොලර් ට්‍රිලියන 16ක මුදලක් අර මුළුමනින්ම බිඳවැටෙන වයිප් කියලා කියන්නේ. විශේෂම ගත්තත් එහෙම එක පැත්තකින් ඇමරිකා එක්සත් ජනපදයේ පමණක් නෙවෙයි ලෝකේ පුරා ඖෂධ සමාගම්වල 5G තාක්ෂණික සමාගම්වල අනෙක් අතට තෙල් සමාගම්
ආහාර නිෂ්පාදන සමාගම්වල කොටස් විශාල වශයෙන් බිඳ වැටීමක් වාර්තා වුණා. ස්පාඤ්ඤ, ඉතාලිය, ඇමරිකා එක්සත් ජනපදය, එක්සත් රාජධානිය. ඉතින් මේ ආකාරයට ලෝකේ කොටස් වෙනද පෙරවලට මේ රෝගී පැතිරියාමත් එක්ක විශාල බලපෑමක් වෙලා තිබෙන ඇත්තම කතාව ගත්තොත් තවමත් මේ කොවිඩ් 19 සිදු වුණු ආර්ථික බලපෑම නිසි ලෙස තක්සේරු කරන්නට බෑ. මොකද මේක තාමත් අර පැතිරියන දෙයක්. අනෙක් අතට මාධ්‍ය කරුවන් හැටියට අපිත් සංඛ්‍යාලේඛන අද කතා කරන සංඛ්‍යාලේඛන නෙමෙයි හෙට කතා කරන්නේ. අර අපි කියන ප්‍රවෘත්ති කාමරවල මේ ongoing story එකක් කියලා. මේක අපිට තාමත් ඉදිරියට දිගහැරෙන කතා ප්‍රවෘත්තියක් නැත්නම් ප්‍රවෘත්තියක්. අපි එතකම අනිකුත් රටවල කොවිඩ් 19 රෝගී තත්ත්වය පැතිරීම සම්බන්ධව ටික කතා කරමු. ප්‍රංශයට බ්‍රිතාන්‍යයෙන් පැමිණෙන්නන්ට විශේෂ නිරෝධායන කාල සීමාවක් සම්බන්ධයෙන් තොරතුරු වාර්තා වෙලා තිබෙනවා. මොකක්ද මේ පුවත? දැන් අපි දන්නවා මේ කොවිඩ් 19 මේ වසංගතයේ ලෝකයේ පුරා මේ රට රටවල ව්‍යාප්ත වීමත් එක්කම තම තමන්ගේ රටවල ජනතාව ආරක්ෂා කිරීම සඳහා විවිධ ක්‍රියාමාර්ග ගන්න. ඉතින් පහුගිය කාලේ මම දැක සමාජයේ වෙබ් අඩවිවල මේ ශ්‍රී ලංකාව සිට ඉන්දියාව සිට පැමිණෙන මේ සංචාරකයන්ට බ්‍රිතාන්‍ය සංචාරක තහනම් පැනවුවා කියලා වාර්තා පළ වුණා. දැන් මේ වෙනකොට අපි දන්නවා එංගලන්තයටත් පනවලා තිබෙනවා. විශේෂයෙන්ම මේ යුරෝපයේ ප්‍රධාන ආර්ථික දෙකක් ප්‍රංශය සහ ජර්මනිය බ්‍රිතාන්‍යයෙන් පැමිණෙන සංචාරකයන් නිරෝධායනයකට ලක් කිරීමට තීරණය කරලා තිබෙනවා. මොකද මේ වන විට මේ යුරෝපාකරයේ දැන් අපි දන්නා කිසියම් ආකාරයකට මේ සමහර රටවල් මේ රෝගී තත්ත්වය පාලනය කිරීම සඳහා ඒ සම්බන්ධයෙන් කිසියම් සාර්ථකත්වයක් අත්කර ගත්තත් මේ වන විට මේක පොදුවේ හැම රටකටම අභියෝගයක්. මේක එක රටකට එක ආණ්ඩුවකට බිත්තියට හේතු කරලා පහර දීමේ හැකියාවක් නෑ. අපි දන්නවා මේ වසංගතය තත්ත්වය ඇතුලේ අපි කියන අර හැරියස් කව කරගන්නවා කියලා තමන්ට තියෙන පාලනයට එරෙහිව ආණ්ඩුවට විරුද්ධව තිබෙන තරහ මරහ පිට කරගන්න සමාජමය මාධ්‍ය ඇතුලේ අවකාශයක් නිර්මාණය වෙලා තිබෙනවා. හැබැයි මේක ලෝකයේ මේ රටවලට බලපෑම කොහොමද සිද්ධ වෙලා තිබෙන්නේ? සංජීවනී, දැන් අද ගාඩියන් පුවත්පතේ තිබෙනවා එක විශ්ලේෂණයක්. බ්‍රිතාන්‍යයේ කොවිඩ් 19 150,000ක පිරිසක් මරණයට පත් වෙලා තිබෙනවා. මේක හරියට ගණනය කරොත් එහෙම සැප්තැම්බර් 11 ඇමරිකා එක්සත් ජනපදයේ අර ලෝක වෙළඳ මධ්‍යස්ථානට එල්ල වුණු ප්‍රහාරයෙන් නියගිය පුද්ගලයන්ගේ සංඛ්‍යාව 3000ක්. සතියකට 3000 ගානේ වගේ අවුරුද්දක් මියගිය සංඛ්‍යාවකට සමාන පිරිසක් එංගලන්තය මැරිලා තිබෙනවා මේ රෝගී තත්ත්වයෙන්. තවත් මිලියනයකට අධික පිරිසක් මේ වෙන විට බ්‍රිතාන්‍ය තුල මේ රෝගීන් ආසාදිනට ලක් වෙලා තිබෙනවා. බ්‍රිතාන්‍ය එකම උදාහරණේ බ්‍රිතාන්‍ය 2019 අවුරුද්දේ සෞඛ්‍ය බලධාරීන් පිළිගත්ත පොදුවේ බ්‍රිතාන්‍යට තමයි ලෝකේ වසංගත රෝගී තත්ත්වයකට මුහුණ දීමට මේ මිහිතලයේ තුල හොඳම සූදානම තියෙන රට කියලා බ්‍රිතාන්‍යට. හැබැයි මේ වෙනකොට අපි දන්නවා මේ වසංගතයෙන් විශාල වශයෙන් ජීවිතහානි, අනෙක් අතට ජනතාව රෝගාබාධවලට ලක් වීම, සෞඛ්‍ය පද්ධතියට එල්ල තිබෙන බලපෑම ශීඝ්‍රයෙන් ඉහළ යනවා. ඉතින් මේ සම්බන්ධයෙන් ඔය බොරිස් ජොන්සන්ගේ මේ ටොප් 8 හැටියට හඳුන්වන මේ අපි දකින්නේ මේ ඔහුගේ ප්‍රධානම සහායකයා හැටියට සැලකෙන පුද්ගලයා ඩොමිනික් කුමින්ස්. ඔහු මේ වන විට බ්‍රිතාන්‍ය රජයට චෝදනා කරනවා මේ කොරෝනා වෛරස් වසංගතය නිසි ලෙස කළමනාකරණය කිරීමට රජය අපොහොසත් වීම නිසා දහස් සංඛ්‍යාත පිරිසකට නිරපරාදේ මරණයට පත්වීමට සිදු වුණා කියලා. ඔහු කියනවා මේ when the public needed us most the government failed. මිනිසුන්ට අපි අවශ්‍යම අවස්ථාවේ රජය අසාර්ථක වුණා කියලා. හොඳ, අපිට තව මේ සම්බන්ධයෙන් තොරතුරු කතා කරන්න පුළුවන්. ඊට කලින් අපි වෙලාව බලලා ඉමු. Let's grow coffee pro. සතටින් සිටින්නයි සතටින් වැඩින්නයි. From Nestle. ඉතින් ඇත්තටම සංජීවනී මේ අවසාන වශයෙන් මේ රජයක් අසාර්ථක වීමකට වඩා අපි නම් දකින්නේ මේක මේ ක්‍රමයක අසාර්ථකත්වය කියන එක. ඒක දෛවෝපගතයි. මේ දෛවයේ සරදමකට වගේ වර්තමානයේ අපි මේ ජීවත් වෙන මේ නවලිබරල්වාදී ආර්ථික වැඩපිළිවෙල මේක ලෝකේ ප්‍රචලිත කිරීමට මුළුමනින්ම එක රටක් බ්‍රිතාන්‍ය. බ්‍රිතාන්‍යවකට සිටි මාග්‍රට් තැචර් ඇමරිකා එක්සත් ජනපදයේ රොනල්ඩ් රේගන් සමග එකතු වෙලා ඔවුන් තමයි මේ නවලිබරල්වාදී ආර්ථික වැඩපිළිවෙල ලෝකයට මුදාහැරියේ. මුදාහරින්න මුළුමනින්ම
ස්මෝල් ගවර්න්මන්ට් කියන කන්සෙප්ට් එක සංකල්පය. ඒකට රජයේ වෙළඳපළෙන් හැකියතාක් දුරට ඈත් විය යුතුයි. වෙළඳපළට සියල්ල තීරණය කිරීමට ඉඩකඩ ලබා දී යුතුයි කියලා. 77 අපි මේ රටට හඳුන්වා දුන්නේ මේ විවෘත ආර්ථික වැඩපිළිවෙළම තමයි. ඒ කියන්නේ මේකේ නිදහස් වෙළඳාම පෞද්ගලීකරණය ඩී රෙගියුලේෂන් කියන එක වෙළඳපළේ කටයුතු වලින් රජයේ ඈත් වූ සිටීම වහා පරිමාණයෙන් රජයේ සන්තකය තිබිච්ච සමාගම් පෞද්ගලීකරණයට ලක් කරා. මේක එවකට බ්‍රිතාන්‍ය කිව්වේ මේක ඉංග්‍රීසි වචන තියෙනවා මේ මේ යෙදුමක් තියෙනවා TNA කියලා. There's no alternative කියලා. හැබැයි අද බ්‍රිතාන්‍යටම පිළිගන්න සිද්ධ වෙලා තිබෙනවා. අද පෞද්ගලිකංශය නෙමෙයි රාජ්‍යංශය මැදිහත් වීමක් අවශ්‍යයි. අපි කොච්චර ආණ්ඩුව වලට චෝදනා කරත් මේ වෙලාවේ මේ විවෘත ආර්ථික මේ නවලිබරල්වාදී ආර්ථික වැඩපිළිවෙළ ඇතුලේ මේ සමාගම්වල කාර්යභාරය කියන්නේ ජනතා සෞඛ්‍ය ජනතාවගේ අවශ්‍යතාවන් විරුද්ධව අවසානයේ කවුද ඉදිරිපත් වෙන්නේ? ආණ්ඩු බ්‍රිතාන්‍යයක පිළි අරගෙන තිබෙනවා. අපි ඊළඟට කතා කරන සූදානම් වෙන්නේ තවත් විශේෂ වූ කාරණාවක් සම්බන්ධයෙන්. ගොඩක් වෙලාවට අපි හිතමු කිසියම් වූ රටක මැතිවරණයක් වෙන්න පුළුවන්, නැත්නම් වෙන යම් වූ සිද්ධියක්. විශේෂයෙන් අපි කතා කරමුකෝ රට අභ්‍යන්තරයේ පවතින ගැටුම්කාරී තත්ත්වයක් වෙන්න පුළුවන්, නැත්නම් රටවල් කිහිපයක් අතර පවතින ගැටුම්කාරී තත්ත්වයක් වෙන්න පුළුවන්. මෙවැනි තත්ත්වයකදී සමාජ මාධ්‍යවල හැසිරීම ඉතාමත්ම වැදගත් වෙනවා, විශේෂයෙන් වර්තමානයේ වෙනකොට. අපි ටික කතා කරමු ආසන්නතම සිදුවීම් ඊශ්‍රායලය සහ පලස්තීන අතර ගැටුම්කාරී තත්ත්වය ඇති වුණු හමාස් සංවිධානය සමගින් ගාසා තීරේ. එතකොට මේ කාරණාව ඇති විශේෂයෙන් Facebook මාධ්‍ය සම්බන්ධයෙන් කතා කළොත් කොයි ආකාරයෙන් සමාජ මාධ්‍ය හැසිරීම සිදු වෙලා තිබුණේ, විශේෂ හේතුවක් තියෙනවද මේ ගැන කතා කරන්න තෝරගන්න? අද ඇත්තටම මේ ඉතාම වැදගත් සාකච්ඡාවක් තිබෙනවා. මේ අපි ගොඩක් වෙලාවට අපි කියවනවා, අපි අහනවා අලුයි. අර මේ ඇමරිකා එක්සත් ජනපදයේ මහාචාර්යවරයෙක්ම රිචඩ් ෆෝක් කියලා, ඔහු ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රින්ස්ටන් සරසවියේ මහාචාර්යවරයෙක්. අවුරුදු 40ක කාලයක් ඔහු සේවය කළා. අවසානයේ ඔහු මේ පත් කළා මේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ වසර 6ක කාල සීමාවක් සඳහා ඌව පත් කළා. මේ අර රැපටර් කෙනෙක් හැටියට, එක්සත් ජාතීන්ගේ විශේෂ නියෝජිතයෙක් හැටියට මේ පලස්තීන ප්‍රදේශවල සිද්ධ වෙන මානව හිමිකම් උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් ඔහු ඇතුළු 30 දෙනෙක් මේ වන විට මේ ගුවන්විදුලි නෙමෙයි මේ මේ සාකච්ඡාවකට සහභාගී වෙලා තිබුණ අන්තර්ජාලය ඔස්සේ globalresearch.ca කියන මේ වෙබ් අඩවිය, මහාචාර්ය කැනේඩියානු මහාචාර්ය මිෂෙල් චොස්ඩොස්කිට අයිති වෙබ් අඩවියක්. මේකේ අපූර්ව විශ්ලේෂණයක් තිබෙනවා මේ තර්ඩ් ඉන්ටිෆාඩා කියලා. මේ පලස්තීන ප්‍රදේශවල මේ තිබෙන නැගී සිටීම සම්බන්ධයෙන් මේ සම්බන්ධයෙන් ඔහු අදහස් දක්වමින් ඔහු පැහැදිලිවම මේ ප්‍රකාශ කරනවා මේ ඊශ්‍රායල පලස්තීන මේ ගැටුමේදී කොහොමද මේ පලස්තීනයේ ඉතාම අයුතු විදිහට නීති විරෝධී ආකාරයට මේ පලස්තීන ජනතාවට එරෙහිව මේ සාහසිකත්වය පාවිච්චිකර කියන කාරණය පිළිබඳව අපූර්ව විශේෂණයක් ඉදිරිපත් කරනවා. ඒ අතර ලෝකයේ පුරා මානව හිමිකම් සංවිධාන ගණනාවක් ඔබේ ප්‍රශ්නයට මුනුත් එහෙම මේ සමාජමය වෙබ් අඩවි විශේෂම Facebook, ඊළඟට Facebook එකට අයිති Instagram කියන මේ සමාජ මාධ්‍ය ජාලා දෙක මේ අර්බුදයේදී පලස්තීන ජනතාව වෙනුවෙන් හඬක් නැගීම හිතාමතාම යටපත් කරලා තිබෙනවා. ඒ කියන්නේ ඔය සමාජමය මාධ්‍ය අද ඇත්තටම එක පැත්තකින් අපි හිතුවට මේ සමාජමය මාධ්‍ය අවකාශය තුළ ඕන කෙනෙකුට නිදහසේ තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් කියලා මේකත් පාලනය කරනවා ලෝක විවිධ කලාපවල. මේක ඇත්තටම අපිත් දැකලා තියෙනවා. ඔය මානව හිමිකම් කවුන්සිලේ ලංකාව සම්බන්ධයෙන් මේ යෝජනා ඉදිරිපත් වෙනකොට ශ්‍රී ලංකා කියන වචනේ ගහපු ගමන් එන්නේ බටහිර රාජ්‍ය නොවන සංවිධානවල වැටුප් ලබන ලංකාවේ සිටින විවිධ මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරීන්ගේ අදහස් ප්‍රකාශ අන්තර්ජාතික සමායතනයේ Human Rights Watch එකේ අදහස් තමයි මතු කරන්නේ. මේක සිතාමතාම මේගොල්ල ඉස්සරහට ගන්නවා. මොකද මේගොල්ලට ලෝකේ තෝරාගත් කලාප නායකයන් ගර්හාවට ලක් කරන්න අවස්ථාවක් කරගන්නවා. ඉතින් මේ වෙන විට පලස්තීනයේ පලස්තීන ජනතාව වෙනුවෙන් පෙනී සිටින මානව හිමිකම් සංවිධාන ගණනාවක් ඉදිරිපත් වෙලා ඉල්ලීමක් කරලා තිබෙනවා මේ Facebook එකෙන්. Facebook එකේ ඔය ප්‍රධාන මෙහෙයුම් නිලධාරියා ෂෙරිල් සැන්බර්ග්ගෙන් ඊයේ දින ඉල්ලීමක් කළා. කොහොමද පලස්තීන ජනතාවගේ අදහස් විතරක් මේ ආකාරයට යටපත් කරේ කියන කාරණේ පිළිබඳව පිළිතුරු බඳින්නට කියලා. ඒ වගේම මේ අගහරුවාදා දිනේ ඇසෝෂියේටඩ් ප්‍රෙස් කියන ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රවෘත්ති ඒජන්සිය වාර්තා කළා. මේ ගාසා තීරයේ සිට මාධ්‍ය වාර්තාකරණ නිරත වුණු මාධ්‍යකරුවන් 17 දෙනෙක්ගේ WhatsApp accounts ටික සිකුරාදා දවසේ ඉඳලා බ්ලොක් කරලා තිබිලා තියෙනවා.
ඒගොල්ලන්ට නිසි ලෙස ප්‍රවෘත්ති වාර්තා කරන්න බෑ. සඳුදා මධ්‍යහනේ වෙන විට හතර දිනෙකගේ කොහොමාරි අල් ජසීරා නාලිකාව වෙනුවෙන් සේවය කරපු හතර දිනෙකගේ මේ account සාපහුව යථා තත්ත්වයට පත් කරලා තිබෙනවා. කොහොමුණත් අපි දැක්ක මේ ගැටුමේදී පලස්තින අහිංසක සාමාන්‍ය වැසියන් 248 දිනෙක මරණයට පත් වුණා. මේ අතර සිටිනවා ළමයින් 66 දිනෙක, තුවාල ලැබුවා 1900 දිනෙක. ඒ වගේම මේ වෙන පිට 72000ක පිරිසක් මේ නවතම ගැටුමේදී අවතන් වෙලා තිබෙනවා. නිවාස 16800කට හානි සිද්ධ වෙලා තිබෙනවා. පාසල් 51ක් විනාශයට පත් වෙලා තිබෙනවා. රෝහල් 6ක්, ඒ වගේම ප්‍රාථමික පාඨශාලා මේ මොන්ටිසෝරි වලටත් ගහලා තියෙනවා. ගාසා තීරයේ අතර COVID-19 පරීක්ෂණාගාරයකටත් පහර දීම සිදු කරලා තිබෙනවා. ඉතින් මේ ගැටුම්කාරී තත්ත්වය ඇතුලේ මේ සමාජ මාධ්‍යයේ හැසිරීම සම්බන්ධයෙන් මේ වෙන විට විශාල ප්‍රශ්නාර්ථයක් මතුවලා තිබෙනවා. බොහෝ දුරට අර බටහිර වුමනාය පාකම් වලට අනුව අනෙක් අතට ඊශ්‍රායලයට වාසි සහගත වන විදිහට තමයි සමාජමය මාධ්‍යවල වාර්තාකරණයත් සිද්ධ වෙලා තිබෙන්නේ. ආහාර සම්බන්ධව කතා කරද්දිත් ගොඩක් වෙලාවට අපි සිවුදෙස වැඩසටහන ඔස්සේ අර්බුද පිළිබඳව කතා කරලා තියෙනවා. නමුත් මේ කතා කරන සූදානම් වෙන්නේ ලෝකේ ජනප්‍රියම පළතුර පිළිබඳව. සාමාන්‍ය අපිට කියනවා මේ පළතුරු සහ එළවලු කන එක ඇඟට ගුණයි කියලා. ඒක ඇත්තක් තියෙනවා. හැබැයි අපි දන්නේ නැහැ මේ ඇත්තටම නිසි සංඛ්‍යාලේඛන නැහැ ලෝකේ පුරා වැඩිම පිරිසක් අතර ජනප්‍රියම ආහාරය මොකක්ද කියන එක, පළතුර මොකක්ද, එළවලු මොකක්ද කියන එකට සංඛ්‍යාලේඛන නැහැ. හැබැයි මේක මනින්න ක්‍රමයක් තියෙනවා සංජිනේ. තමයි ගොවීන් සාමාන්‍යයෙන් බගා කරන්නේ වැඩි ලාභයක්, කියන්නේ වැඩිපුර ජනප්‍රිය ජනතාව පරිභෝජනයට ගන්න දේවල්. ඒ අනුව ගත්තොත් එහම අද මේ ඉසඩෙමි සයන්ස් කියන වෙබ් අඩවි ඉදිරිපත් කරලා තිබෙනවා මේ පළතුරු වට්ටෝරුවක්. මේ පළතුරු වට්ටෝරුවේ තිබෙනවා මේ 2019 වසරට අදාළ සංඛ්‍යාලේඛන, මේ එක් පළතුර කොහොමද අනුභව කරලා තියෙන්නේ කියන කාරණේ. ඉතින් ඒ අනුව අපිට අදහසක් ගන්න පුළුවන් ලෝක ජනප්‍රියම මේ පළතුරු මොකද්ද කියලා. මේක පටන් ගන්නේ තක්කාලි වලින්. මේ තක්කාලි පිළිබඳ අපූරු මේක මම හිතන හැම කෙනෙක්ම කියවලා බලන එක හොඳයි. මොකද අපි කන බොන දේවල් ගැන අපි දැනගන්නට ඕනේ. මේක මේ තක්කාලි කියන එක කාලයක් බොහොම සුඛෝපභෝගී ආහාරයක්. මේක ඔය මේ දකුණු ඇමරිකාවේ රටවලින් තමයි මේක ප්‍රචලිත වුණේ. මේක බොහෝ දුරට මේක වගා කරලා තිබෙන්නේ ඔය මේ ලෝක ඉතිහාසයේ නක් කොලොම්බියන් එක්ස්චේන්ජ් කියලා. කොලොම්බියන් එක්ස්චේන්ජ් කියලා කියන්නේ මේ ලෝකයේද මේ එක විට ජනතාව ශාක සත්තු ඉතිහාසයේ වැඩිම පිරිසක් එක විට ගිය අවධිය තමයි මේ කොලොම්බියන් එක්ස්චේන්ජ් කියලා කියන්නේ. මේක ආරම්භ වෙලා තිබෙනවා ඇන්ඩීස්, පීරු, චිලි, ඉක්වඩෝරේ, බොලිවියා වගේ රටවලින් තමයි තක්කාලි මුලින් ක්‍රිස්තු වර්ෂ 700 පමණ තමයි. මේක මුල් කාලේ පස්සේ ස්පාඤ්ඤ, පෘතුගීසි වෙළෙඳුන් යුරෝපයට ගෙනාවා. පස්සේ කාලෙක හැබැයි මේක පොයිසන් ඇපල් එකක් කියලා යුරෝපයේ කාලයක් හැඳින්වුවා. මොකද මේක අර ඇසිඩ් ගතියක් තිබෙනවා. මේ තක්කාලි වල පස්සේ ඔය කෙසල් ගෙඩි වලට ගියොත් එහෙම මේක මේ ලෝකේ අපි දන්නවා එක එක ආකාරයේ කෙසල් ගෙඩි තිබෙනවා. අපි බිරත්තොත් එහෙම අලු, අනමාලු, සීනි කෙහෙල්, ඇඹුල් කෙහෙල්. හැබැයි මේවා ගත්තොත් එහෙම ජාන විද්‍යාත්මකව ගත්තොත් එහෙම මේ හැම එකක්ම එකිනෙකට සමාන බව තමයි විද්‍යාඥයන් ප්‍රකාශ කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔය සංඛ්‍යාලේඛන මේ දැක්කනම් මේක 2019 වසරේ තක්කාලි ලෝකෙ පරිභෝජනය කරලා තිබෙනවා ටොන් මිලියන 181ක්. ඒ වගේම කෙසෙල් බැලුවොත් එහෙම 2019 ටොන් මිලියන 117ක්. ඊළඟට මේ වෝටර්මෙලන් කියන්නේ මේ අපි දිය ලබු කියලා කියන කොමඩු කියලා කියනවා. කොමඩු සමනි කොමඩු වගාව ඉතිහාසයේ ඔය ඊජිප්තිය වසර 4000ක් 5000ක් ඈතට දිවෙනවා කියලා තමයි වාර්තාවනේ 2019 මිලියන 6.41ක්. ඊළඟට තමයි එන්නේ ඇපල් සහ මිදි. ඉතින් මං හිතන්නේ මේක ඉතා වැදගත් අධ්‍යයනයක්. මොකද මේ ලෝකෙ මොකද ජනප්‍රියම පළතුරු කියන එකට මේක සංඛ්‍යාලයකින් ඉදිරිපත් කරලා තිබෙන්නේ වැඩිම ඉල්ලුමක් තියෙන පළතුරු කුමක්ද කියන කාරණය මත පදනම් වෙලා.
අපි විවිධ රෝගී තත්වයන් සම්බන්ධයෙන් මේ යන පුද්ගලයන් සම්බන්ධයෙන් දිනෙන් දින කතා කරන මෙච්චර ප්‍රමාණයක පුද්ගලයන් පිරිසක් මිය ගිහිලා තිබෙනවා. මේක ඉතාම දරුණු රෝගී තත්වයක් මේ අදීපුවත්. නමුත් දේශගුණික විපර්යාස නිසා වසරකට කොතරම් පිරිසක් මිය යනවාද කියලා අපිට හිතා ගන්න පුළුවන්ද? දේශගුණික විපර්යාස වලට හේතු වන සාධක පිළිබඳවත් අපි සිවුදෙස වැඩසටහන නිතර කතා කරනවානේ. අද කතා කරන සූදානම් වෙන්නේ දේශගුණික විපර්යාස පිළිබඳව නවත මාධ්‍යන වාර්තා තුල මොනවද හෙළදරව් වෙලා තියෙන තොරතුරු කියලා. මේ මැයි මාසේ 22 වෙනිදා මේ අන්තර්ජාතික මේ ජෛව විවිධත්ව දිනේ අපි පසු කළා. මොකද කොවිඩ් අවධිය නිසා මම හිතන්නේ මේ දිනයට ලැබෙන්නට තිබුණු වැදගත්කම නොලැබුණාද කියලා සැකයක් තිබෙනවා. හැබැයි මේ දිනේ ඉදිරිපත් වුණු සංඛ්‍යාලේඛන මේ මොහොතේ කතාබහට ලක් වෙන සංඛ්‍යාලේඛන දිහා බැලුවට පස්සේ සංජීවනි මේ අපි ඉතාම භයානක අන්තයකට ලෝකේ ගමන් කරනවා. මේ ලෝකේ අර මේ සාමාන්‍යම ස්වභාවික ශාක සත්ත්ව විශේෂ වඳවයාම කියන එක මේ ස්වභාවික අනුපාතයකට සිද්ධ වෙන්නේ. මේකට කියනවා මේ නැචරල් බෑග්ග්‍රවුන්ඩ්, මේ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් රේට් නැත්නම් නැචරල් රේට් කියලා කියනවා. හැබැයි මේ වෙන විට අපි පොදුවේ ගත්තොත් එහෙම මේ පෘථිවි ඉතිහාසයේ සාමූහික වශයෙන් බඳවයා මේ 6 වන අධිකරණයට අපි පැමිණලා සිටිනවා. විශේෂත්වය තමයි මීට ඉහත සිදු වුණු බඳවයාමේ අවදි අපි අත්දැකලා නැහැ. අවසන් වතාවට මීට අවුරුදු මිලියන 65කට පෙර ඩයිනෝසෝරු තමයි වඳව කියලා තියෙන්නේ. මේ වෙන විට ලෝකේ පුරා ශාක සත්ත්ව විශේෂ සී ග්‍රේන් වඳවයාමේ ප්‍රවණතාවක් මතුවලා තිබෙනවා. ඉතින් මේ නිසා ජෛව විවිධත්වය ආරක්ෂා කිරීමේ වැදගත්කම පිළිබඳව මේ පසුගිය 22 වෙනිදා තිබුණු වැදගත්කම, මේ දිනේ තිබෙන වැදගත්කම විද්‍යාඥයන් යලි යලිත් අවධාරණය කර සිටිනවා. ඇතැම් අවස්ථාවකදී මේ කතා කරන පුවත් දැනගැනීම ඉතාමත්ම වැදගත්. ඒ වගේම තමයි ඇතැම් අවස්ථාවක කතා කරන සමහර කාරණා ඉතාමත්ම රසවත්. ඉතින් එවැනි තොරතුරු සමගින් හිට උදෑසන සුපුරුදු වේලාවට සිවුදස වැඩසටහනින් ආයතන හමුවන බලාපොරොත්තු වෙන අදට සමගන්නයි මේ සූදානම් වෙන්නේ. අද මේ තොරතුරු විශ්ලේෂණය කරන්නේ සිවුදස මැදිරියට එකතු වුණේ ප්‍රවීණ විදේශ විද්‍යා විචාරක මාධ්‍යවේදී විජේ දිසානායක. අයවනමුට බොහොම ස්තුතියි. එහෙනම් හැමෝටම නිරෝගිමත් වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරන ගමන් අපි ඔබෙන් සමගන්නවා. අයවන්.